ළමා හතිය. ඇදුම හතිය කියන්නේ මොකක්ද? හතිය එහෙම නැත්නම් ඇදුම කියන්නේ පෙනහැලිවල ශ්වාස නාලවල අධික්‍රියාකාරීත්වය නිසා ඇතිවන රෝගී තත්ත්වයක් වන අතර මෙහිදී පෙනහැලිවල ශ්වාස නාලිකා දැඩි ලෙස සංකෝචනය වීම සහ ශ්ලේෂ්මල අධික ලෙස ස්‍රාවය වීම යන හේතුව නිසා ශ්වාස නාලිකා අවහිර වී ශ්වසනය අපහසු වෙනවා. මේ නිසා රෝගියාට හුස්ම ගැනීම සහ විශේෂයෙන්ම හුස්ම පිට කිරීම අපහසු වෙනවා. දරුවෙකුට වුණත් වැඩිහිටි කෙනෙකුට වුණත් හතිය ඇතිවීමේ අවදානමක් ඇත. කුඩා දරුවන් අතර දක්නට ලැබෙන හතිය අද ඉතා සුලභ වෙමින් පවතී. ඒ වගේම හතිය කියන්නේ දීර්ඝකාලීනව ප්‍රතිකාර ගත යුතු දීර්ඝකාලීනව ශරීරයට බලපාන රෝගයක්. ජීවිතයේ ඕනෑම වයස් කාණ්ඩයකදී මේ රෝගය ඇතිවිය හැකි වුවත් බහුලව දකින්න පුළුවන් කුඩා දරුවන් අතර. මේ රෝගය නිසා දරුවන්ගේ ක්‍රියාකාරකම් අඩුවීමටත් අධ්‍යාපන කටයුතු වලට අහිතකර ලෙස බලපෑමටත් පුළුවන්. හතිය උත්සන්න වූ අවස්ථා රෝහල්ගත වී ප්‍රතිකාර ලබා ගැනීමට සිදු වෙනවා. ඇදුම රෝගියත් සමග සාමාන්‍ය ජීවිතයක් ගත කරන ප්‍රසිද්ධ ක්‍රීඩකයන්, නළු නිළියන් මෙන්ම සමාජයේ විවිධ තරාතිරම්වල පුද්ගලයන් සිටිනවා. නිවැරදිව ප්‍රතිකාර ගන්නා රෝගියෙකුට කිසිම රෝග ලක්ෂණයක් රහිතව දිවා කාලය මෙන්ම රාත්‍රී කාලය ගත කිරීමේ හැකියාව, ඵලදායී මෙන්ම ක්‍රියාශීලී ජීවිතයක් ගත කිරීමේ හැකියාව, පෙනහැලිවල සාමාන්‍ය ක්‍රියාකාරීත්වය, රෝගයේහි දරුණු රෝග ලක්ෂණ වලින් මිදීමේ හැකියාව ලැබෙනවා. එම නිසා ඔබ ඇදුම රෝගියෙක් නම් ඔබගේ පවුලේ වෛද්‍යවරයා හමු වී ඒ සඳහා නිවැරදිව ප්‍රතිකාර වලට යොමු වීමත් ඒ ප්‍රතිකාර සහ නිර්දේශවලට අනුගත වීමත් ඉතා වැදගත්. ළමා හතිය වැඩිවීමට බලපා ඇති හේතු මොනවාද? වෛරස් ආසාදන වැනි ආසාදන රෝග, නිවසේ හෝ පාසලේ ඇති ආසාත්මිකාරක එනම් දුහුවිලි, මල්වල පරාග, සුරතල් සතුන්, ටෙඩියන් හා කැරපොත්තන්, සිගරට් දුම සහ වෙනත් දුම්, ව්‍යායාම, මානසික ආතතිය, සමහර ඖෂධ වර්ග. ළමා හතිය සඳහා ජානවලට බලපෑමක්ද තිබෙනවා. ළඟම ඥාතීන්ට හතිය, පීනස සහ අනෙකුත් ආසාත්මිකතා ඇතනම් දරුවන්ට එම රෝග වැළඳීමට වැඩි නැඹුරුවක් තිබෙනවා. ළමා හතියේදී දැක ගන්න පුළුවන් රෝග ලක්ෂණ මොනවාද? ළමා හතියේදී රෝග ලක්ෂණ වන්නේ කැස්ස, හතිය, පපුව හිර කිරීම, හුස්ම ගැනීමේ අපහසුතාවය හා ශ්වසන වේගය වැඩිවීම. රාත්‍රී කාලයේදී වැඩිවන කැස්ස, ව්‍යායාම හෝ ක්‍රීඩා කිරීමේදී උත්සන්න වීමක්ද සිදුවිය හැක. උණ හට ගැනීම හතිය සෑදෙන සෑම විටම සිදු නොවුවද ශ්වසන පද්ධතියේ ආසාදනයත් සමග හතිය හටගන්නා අවස්ථාවල උණ හට ගැනීම සිදු වෙනවා. ඉහතින් සඳහන් කළ රෝග ලක්ෂණ නිතර නිතර පෙන්වන්නේ නම් ළමා හතිය යන රෝග විනිශ්චය ලබා දෙන්න පුළුවන්. ඇදුම ඩයරිය කියන්නේ මොකක්ද? ප්‍රතිකාර ලබා ගැනීමට සායනයට යන ඔබේ දරුවාට ඇදුම ඩයරිය පවත්වාගෙන යාමට බොහෝ සුලභව උපදෙස් ලැබෙනු ඇත. දරුවාට ඇදුමට ඉන්හෙලර් පටන් ගත්තයින් පස්සේ දරුවා ඒ බෙහෙත් වලට ප්‍රතිචාර දක්වන හැටි බලා ගන්නත් බෙහෙත් මාත්‍රාව අඩු වැඩි කරන්න උදව් කරන්නත් ඇදුම ඩයරිය හරි වැදගත්. හතියට ප්‍රතිකාර කරන්නේ කෙසේද? ඇදුම රෝගයට බහුලව ලබා දෙන ඉන්හෙලර් වර්ග දෙකක් තියෙනවා. දුඹුරු හෝ දම්පාට ඉන්හෙලරය දිනපතා භාවිතා කිරීමට උපදෙස් ලබා දෙනවා. නිල් පාට ඉන්හෙලරය හුස්ම ගැනීමේ අපහසුතාවක්, හතියක්, කැස්ස ගතිය ඇති විටක අවශ්‍ය නම් භාවිතා කරන්න තියෙන්නේ. බෙහෙතේ මාත්‍රාව ඉන්හෙලරය දවසකට අදින් ඌමනා වාර ගණන ඔබේ දරුවාට ගැළපෙන ආකාරයට ඔබේ වෛද්‍යවරයා කියලා දෙයි. කුඩා දරුවන්ට ඉන්හෙලර් ලබා දෙද්දී ඒ සමග තව උපකරණයක් ලබා දෙනවා.
ඒකට කියන්නේ ස්පේසර් ඩිවයිස් එක කියලා. ඉන්හේලරයේ කොපුව ඉවත් කරලා ස්පේස් උපකරණයේ එක පැත්තකට ඉන්හේලරය සවි කරන්න ඕනේ. ඒ කරන්න කලින් ඉන්හේලරය හොඳින් සොලවන්න අමතක කරන්න එපා. ස්පේස් උපකරණයේ අනිත් කෙළවරට මාස්ක් එක සවි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔබේ උපකරණයට නිදහස් කරලා අර කීව මාස්ක් එක හොඳට නහයකට දෙක ආවරණය වෙන්න තියාගෙන හොඳට හුස්ම ගන්න ඕන. ලොකු දරුවන්ට මාස්ක් එකක් නැතිව මේ උපකරණය භාවිතා කරන්න පුළුවන්. ඉන්හේලර්ස් හඳුන්වා දීමේදී මේ උපකරණය භාවිතා කරන හැටි ඔබේ වෛද්‍යවරයා හොඳින් පැහැදිලි කරලා දෙනවා. ඉන්හේලරය භාවිතා කරන හැම අවස්ථාවකම දරුවාගේ කටයි උගුරයි හොඳින් සෝදන්නට ඕනේ. එහෙම නොකළොත් කටේ සහ උගුරේ දිලීර හෝ පුස් වර්ගයක් වර්ධනය වෙන්න පුළුවන්. ස්පේස් උපකරණය සතියකට සැරයක් හෝ දෙකක් පිරිසිදු ගලා යන වතුරෙන් සෝදගන්න පුළුවන්. කිසි විටකත් සබන් පාවිච්චි කරන්නේ නැහැ. එය අතුල්ලන්නට මදින්නට එපා. එතකොට උපකරණයේ ඇතිවන සීරීම් මත බෙහෙත් තැන්පත් වෙලා දරුවාට මුළු මාත්‍රාවම නොයන්න පුළුවන්. හෝදාගත් ස්පේස් උපකරණය මද පවනේ වියලා ගන්න. ඉන්හේලර්ස් මගින් සහනයක් ඇති නොවේ නම් හෝ පැය 4කට වඩා අඩු කාලයකදී ඉන්හේලර් එක භාවිතා කිරීමට සිදු වෙනවා නම් වහාම දරුවාව රෝහලට රැගෙන යා යුතුයි. දිනපතා භාවිතයට ලබා දී ඇති බෙහෙත් හතිය වැඩි වූ අවස්ථාවලදීත් එලෙසින්ම භාවිතා කළ යුතුයි. ඉන්හේලර් එකක් නොමැති දරුවෙකුට හතිය සෑදුණු විට එම දරුවා වෛද්‍යවරයෙකු විසින් පරීක්ෂා කර ඉන්හේලර් එකක් අවශ්‍යද නැත්නම් මෙම අවස්ථාවේදී රෝහලට ඇතුළත් කර දුම් මැල්ලීම කළ යුතුද යන්න තීරණය කළ යුතුයි. හතිය ඇතිවන සෑම අවස්ථාවකදීම ප්‍රතිජීවක ඖෂධ ලබා දීම අවශ්‍ය වන්නේ නැහැ. දරුවා පරීක්ෂා කර බැලීමෙන් පසු ශ්වසන පද්ධතිය ආශ්‍රිත බැක්ටීරියා ආසාදනයක් පවතින බවට රෝග ලක්ෂණ පෙන්වනවා නම් පමණක් ප්‍රතිජීවක ඖෂධ ලබා දිය යුතුයි. ඇදුම තියෙන දරුවෙක් ගෙදර සිටියදී දෙමාපියන් විශේෂයෙන් සැලකිලිමත් විය යුතු කරුණු මොනවාද? ගෙදර වහල බිම දූවිලි රැඳෙන ආකාරය නොවිය යුතුයි. ඒ කියන්නේ නිතර බිම දූවිලි ඉවත් කර පිරිසිදු කර තබාගත යුතුයි. සිවිලිමත් නැතිනම් රෙදි වියනක් යොදාගෙන හෝ වහලේදී දූවිලි මකුණු දැල් දරුවා හා ගැටීම වළක්වා ගත හැකියි. ඇඳ ඇතිරිලි කොට්ටුර දවස් 3-4කට වතාවක්වත් සෝදා හොඳින් අවුවේ වියලා ගැනීම වැදගත්. මදුරු දැල් භාවිතා කරන්නේ නම් සති 2කට වතාවක්වත් ඒ වාද සෝදා පිරිසිදු කරවා ගත යුතුයි. දූවිලි පිරෙන ටෙඩියන් හැකිතාක් දරුවාට නොදීම වැදගත්. බල්ලන්, පූසන් වඩාගෙන සුරතල් කිරීම අවම කිරීමත් වැදගත්. ඒ වගේම ඔබේ දරුවාට ඇදුම අලුත් විය හැකි බාහිර සාධක උදාහරණ සීතල, දූවිලි, මකුණු දැල්, මල් රේණු අම්මාට හැකි අයුරින් හඳුනා ගැනීමෙන් දරුවා ඒ සාධක වලින් ඈත් කර තබාගෙන ඇදුම යලි යලි හට ගැනීම අවම කරගන්න පුළුවන්.